පළවෙනි ගානේ පුතේ වෙළඳසැලක් ආරම්භ කිරීමට සිටු රමල් තමාලඟ ඇති මුදලින් පහෙන් දෙකක් වෙළඳසැලට භාණ්ඩ මිලදී ගැනීමටද තුනෙන් එකක් අලුත් වැඩියා කටයුතු සඳහා යොදවනු ලබයි. මුළු මුදලින් කවර භාගයක් භාණ්ඩ මිලදී ගැනීමට හා වෙළඳසැලේ අලුත් වැඩියා කටයුතු සඳහා යොදවුවේද මුළු මුදලින් කවර භාණ්ඩයක් කවර භාගයක් බහන්ඳ මිලදී ගැනීම හා වෙළඳසැලේ අලුත් වැඩියා කටයුතු සඳහා යෙදුවේද. එතකොට අපි කරන්න තියෙන්නේ මේ තුනෙන් එකට එකතු කරනවා අපි පහෙන් දෙක. එතකොට මෙතන පොදු හරය එනවා 15යි. ඒක 15 තුනේම 5යි. මෙතන 3^2 6යි. ඔබේ උත්තරේ 15ෙන් 11 වෙන්න ඕන. 15ෙන් 11. එතකොට මේකේ ලකුණු වෙන් කිරීම කරොත් මෙතන 3න් 1යි 5න් 2යි එකතු කරන බව පෙන්වනවට 1 ලකුණක් ලැබෙනවා. උත්තරේට 1 ලකුණක් ලැබෙනවා ලකුණු 2යි. මෙතන ලකුණු 2යි. දෙවෙනි කොටස ඉතිරි මුදලින් 4න් 1ක් බැංකුවේ තැන්පත් කළේ නම් මුළු මුදලින් කවර භාගයක් බැංකුවේ තැන්පත් කළේද? ඉතිරි මුදලින් 4න් 1ක් බැංකුවේ තැන්පත් කළේ නම් මුළු මුදලින් කවර භාගයක් බැංකුවේ තැන්පත් වේද? එතකොට ඉතිරි කොටස වෙන්නේ 15න් 4යි. ඒකෙන් 4න් 1ක් තමයි බැංකුවේ තැන්පත් කරන්නේ. එතකොට මෙතන අපිට පේනවා සරල වෙනවා පැහැදිලිව. මෙතන 4ට 4 1යි, මෙතනට 4ට 4 1යි. එතකොට බැංකුවේ තැන්පත් කරන මුදල එන්නේ 15න් 1යි. එයනු ලකුණු වෙන් කිරීම කරොත් මෙන්න මේ 15ෙන් 4 දකින්නට 1යි, 15ෙන් 1ට 1යි, ලකුණු 2යි. තුන්වෙනි කොටස. ඉන්පසු ඉතිරි මුදල එදිනෙදා කටයුතු සඳහා තබා ගන්නේ නම් ඒ සඳහා යෙදූ භාගයේ කොපමණද? ඉන්පසු ඉතිරි මුදල එදිනෙදා කටයුතු සඳහා යොදා කටයුතු සඳහා තබා ගන්නේ නම් ඒ සඳහා යෙදූ භාගය. දැන් මුළු මුදල අපි ඒකකයක් ලෙස සලකනවා. ඒකෙන් අපි අඩු කරනවා අර 15ෙන් 11යි, මෙතන ඉන්න 15ෙන් 1යි. ඉතින් ওই දෙක අඩු වුණාම අපි දන්නවා එකෙන් අඩු වෙනවා 15ෙන් 13ක්. 15ෙන් 12. ඉතුරු වෙන්නේ 15ෙන් 3යි. එතන මේක අපි සරල කරොත් එහෙම මෙතන 3 3 ඒවා 1යි, 15 3 ඒවා 5යි. එතකොට දරුවනේ අපිට පැහැදිලිව පේනවා උත්තරේ එන්නේ 5ෙන් 1යි. මෙතන ලකුණු වෙන් කිරීම කරොත් මේ එකෙන් මේ යගේ අඩු කරනවට 1යි, උත්තරේට 1යි. ඒ වගේම මෙතන 15ෙන් 3ට 1යි, ලකුණු 3ක් මේකට අපිට ගන්න පුළුවන්. ලකුණු 3. ඊළඟට මේක කියනවා එදිනදා කටයුතු සඳහා ඉතිරි වූ මුදල රුපියල් 81000ක් නම් වෙළඳසැලේ අලුත් වැඩියා සඳහා යොදවන මුදල කොච්චරද කියලා. එදිනදා කටයුතු සඳහා යෙදූ මුදල රුපියල් 81000ක් නම් ඒ කියන්නේ අර 5න් 1 සමානයි රුපියල් 81000ට. එතකොට අපිට පහෙන් එක 81000ක් නම් පහෙන් පහක් එන්නේ 81000 ගුණ කිරීම පහ. නමුත් අපිට ඕනේ අලුත් වැඩියා සඳහා. අලුත් වැඩියා කියන්නේ තුනෙන් එකයි. එහෙමනම් අපි කරන්න ඕනේ 81000 ගුණ කිරීම පහ බෙදනවා තුනෙන්. එතන සරල වෙනවා 3^1යි. මෙතන 3^ අපි ගත්තොත් එහෙම 3^2 6යි. ඒ කියන්නේ 27000යි. 27000 ඒවා 5ක්. එතන මේ උත්තරේ එන්නේ රුපියල් 4535 5 3ක් ඉතුරුයි.
පස්වර දෙකේ 10යි 10යි 3යි 13යි අගර බිංදු 3යි අතර පහ 35 5 3ක් ඉතිරි පස්වර දෙකේ 10යි 3යි 13යි ඔබේ උත්තරේනේ 135000 135000 එතකොට මේකේ ලකුණු ප්‍රධානය කරොත් මෙන්න මේ 81 81000 පහෙන් ගුණ කරන බව පෙන්වනවට 1යි 3ෙන් බෙදෙන බව පෙන්වනවට 1යි උත්තරේට 1යි ලකුණු 3යි ඒ අනුව සමස්ත ලකුණු 10ෙන් කීයද කියලා දාන්න 81000 අපි පහෙන් ගුණ කරලා 3ෙන් බෙදුවා එතකොට 27000 පහ 435 53යි 42 පස්වදේ 10යි 3යි 13යි රුපියල් 135000 ඔවිදේ තමයි පළවෙනි ගානේ 5 අපි බලමු දෙවෙනි ගැප් එක දැන් දෙවෙනි ගැටලුව මේ විදිහට තියෙනවා ගුණස්ත ක්‍රීඩා තරගයක් සඳහා යෝජිත ක්‍රීඩා පිටියක දල සැලැස්මක් රූපේ දැක්වේ. ගුණස්ත ක්‍රීඩා තරගයක් සඳහා යෝජිත ක්‍රීඩා පිටියක දල සැලැස්ම රූපේ දැක්වේ. අර්ධ වෘත්තාකාර කොටස විනිශ්චය මණ්ඩලය D ඍජු කෝණාකාර කොටස ක්‍රීඩා කිරීමේ කලාපය ඍජු කෝණික සමදිපාද කෝණාකාර කොටස පෙරපුණු කලාපය. මෙම ගුණස්ත ක්‍රීඩා පිටියේ සැකසීම සඳහා අවශ්‍ය බිමේ අවම දිග සැකසීම සඳහා අවශ්‍ය බිමේ අවම දිග එතකොට අපිට පේනවා මේ අවම දිග වෙන්නේ මෙතන ඉඳන් මේ කෙළවරට එන්නවා ඒ කියන්නේ 7යි මේ ටික 7 මේ ටික 7යි හරිනේ එතකොට 7යි 20යි 14යි ওই ටික එකතු වෙනවා එතකොට 20යි 30යි 20යි 30යි 11යි 41යි මීටර් 41යි මේ ටික 14යි කියන්නේ මෙතන 14යිනේ එතන මේ ටික 7යි 20යි 7යි 10යි ඊළඟට අපෙන් අහනවා අර්ධ වෘත්තාකාර කොටසේ ඡාප දිග අර්ධ වෘත්තාකාර කොටසේ ඡාප දිග කියන්නේ මේක අපි දන්නවා භාගයක් 5d 5d 5 කියන්නේ 7 22යි d කියන්නේ 14යි අපි 요거 සුළු කරනවා එතන මෙතන පුතා 2y 1යි 2y 11යි 7y 1යි 7y 2යි ඔබේ උත්තරේ එන්නේ මීටර් 22යි ක්‍රීඩා පිටියේ බිමට විශේෂ මිශ්‍රණයක් ඇතිවීමට නම් वर्ग मीटर रुपया 3550ක් වැය වේ මුළු ක්‍රීඩා පිටියේම මිශ්‍රණය ඇතිවීම සඳහා වැය වෙන මුදල කොච්චරද කියලා ඔව් අපි මුළුම ක්‍රීඩා පිටියේ වර්ගඵලය අපිට හොයන්න වෙනවා වර්ගඵලය එතකොට ක්‍රීඩා පිටියේ වර්ගඵලය එන්නේ අපි ගත්තොත් භාගයක් 5 r වර්ගය 7 ගුණ 7 එයාට එකතු කරනවා අපි 20 ගුණ 14 එයාටත් අපි එකතු කරනවා භාගයක් ආධාරකයේ 14 ගුණ 14 මේක අපි සරල කරොත් එහෙම මෙතන 2y 1යි 2y 11යි 7y 1යි 7y 1යි මෙතන 2y 1යි 2y 7යි එතකොට දරුවනි මෙතන එනවා 77යි මෙතන 20ව 14ක් කියන්නේ 280යි ඊට පස්සේ මෙතන එනවා 4ක් 4 18යි 4ක් 1 7 1යි 8යි 4ක් 4 28යි 98යි මේ ටික එකතු කරමු එතකොට මේ ටික එකතු වුනහම 8 7 15යි 9 8යි 17යි 17යි 7යි 24 එකයි 25 5 දෙකක් ඉතුරුයි 2 2 4යි 455යි
අටයි හතයි පහළවයි නමයයි අටයි දාහතයි හතයි දාහතයි හතයි විසිතර එකයි විසිපහෙන් පාද දෙකක් ඉතුරුයි දෙකයි දෙකයි හතර හාරසිය පනස් පාද එතකොට මේ මුළු වර්ගඵලයේ වර්ග මීටර් හාරසිය පනස් පහයි ඊළඟට අපි කරන්නේ මුළු වර්ගඵලයේ 455යි එතකොට අපි 3550න් ඒක ගුණ කරන්න ඕන 3550න් මේ 455 අපි ගුණ කරනවා 3550න් එතකොට අපිට පේනවා 355 455 පසල පවිසි පයෙන් පා දෙකක් ඉතුරුයි 27යි 2යි 5තුරු 15යි 17යි 1යි 7යි 7යි 5යි 4තුරු 20ෙන් දෙකක් ඉතුරුයි 4තුරු 20යි 22ෙන් දෙකක් ඉතුරුයි 4තුරු 12යි 13යි 17යි මේ ටික එකතු කර 5යි 7යි 5යි 12 එකක් ඉතුරුයි 7යි 14යි 15 එකක් ඉතුරුයි 1යි 2යි 4යි 7යි 4යි 11 එකක් ඉතුරුයි 1යි 2යි 6යි එකයි එතකොට අපිට පැහැදිලිව පේනවා රුපියල් 1 මිලියන 660 මෙතන බිඳුවක් එනවා 1 මිලියන 615350 1 මිලියන 615350 තමයි උත්තරය මේකෙන් ලකුණු බෙදාගෙන ගියොත් මෙතන මීටර් 41ට 1යි මෙතන 1යි මෙතනට 1යි ලකුණු 2යි මෙතන මේ අර්ධ වෘත්තයේ වර්ගඵලයේ ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලයේ ත්‍රිකෝණයේ වර්ගඵලයේ මුළු වර්ගඵලය එතකොට මේ 455න් ගුණ කිරීම සහ 1 2 3 4 මෙතන ලකුණු 6ක් විතර එනවා ලකුණු 6ක් විතර එනවා එතකොට ඊළඟට 4 වෙනි කොටසට ගියොත් 4 වෙනි කොටස කියන්නේ මෙහෙමයි පෙර පුහුණු කලාපේ වර්ගඵලයට සමාන වනසේ එම කොටසේ ඍජු කෝණාශාකාර කිරීමට යෝජනා විය ක්‍රීඩා කිරීමේ කලාපයේ පළල නොවෙනස් වෙනසේ ඒ සකස් විය යුතු අතර විය යුතු ආකාරයේ මෙනුම් සහිත රූප සටහන එඳ දක්වන්නේ අපි දන්නවා මෙයාගේ වර්ගඵලය අපිට ආවේ අපිට එයාගේ වර්ගඵලය ආවේ 98යි මෙතන වර්ග මීටර් 98යි එතකොට මෙතන 98ක් නම් මෙයාගේ වර්ගඵලය මෙතන 14යි නම් පුහුණුවීම් කලාපයේ වර්ගඵලයේ සමාන වනසේ මුකොටසේ ඍජුකෝණාශාකාර කිරීමට යෝජනා මෙතන එතන අපි කරන්න ඕනේ පුතා මේ විදිහට අපිට ගන්න පුළුවන් මේ විදිහට ඍජුකෝණාශාකාර කොටසක් තමයි මෙතන තෙන්නේ ඔන්න එතකොට එහෙමනම් මේ දිග අපිට ඕන කොච්චරක්ද කියලා මේ මිනුම එතන පැහැදිලි අපි කරන්න ඕනේ අර 98 බෙදනවා 14 ඒ 98 14 න් බෙදුවාම ඔයගලන්ට පේනවා මීටර් 7යි මෙතන මීටර් 7 එන්නේ මීටර් 7 ඉතින් අපිට මෙතනට ලකුණු ප්‍රදාහණය කරන්න වෙන්නේ ලකුණු දෙකක් අපිට ගන්න වෙනවා අපලින් එකක් අඩු කරන්න වෙනවා මේකේ මේ හත හොයා ගන්නවට එක ලකුණයි අඳිනවට එකයි ලකුණු දෙකයි අර ඉස්සල්ල කොටසේ අර අපි එකක් අපි අඩු කරන්න වෙනවා මෙතන තුන්වෙනි එකේ
තුන්දාස් පන්සිය පනහෙන් ගුණ කරනවා කියලා පෙන්නන එක අපි අයින් කරමු. මේකට ලකුණු පහක් දාගන්න. මේකට දෙකයි. මේකටත් අපිට ආව දෙකක් ඊළඟ එකට එකයි. ඔය විදිහට. ඉතින් ලකුණු 10 හැදෙන්නේ ආ. අපි එනවා දැන් ඊළඟ ප්‍රශ්නෙට. ප්‍රශ්න අංක 3. කම්මලක සේවකයෙක්ගේ වයස් පිළිබඳ තොරතුරු සඳහන් අසම්පූර්ණ සංඛ්‍යාත ව්‍යාප්තියක් අදාළ අසම්පූර්ණ ජාල රේඛා පාඩ දැක්වේ. මේ 35-40 මගින් 35ට සමාන වූ 34ට අඩු වගේ වයස් පාන්ත දැක්වෙනවා. ये देखकर तुरतुर संख्या लघुहा जाल रही के संपूर्ण कराए इधर अपने पेन हो चुका मैं विस्साई सेवक संख्या इसी पहा तीस पहा दहाय पहा मित्र पांति पहा तेरे तारा में दहाय मैं आगे पहाई मैं आगे पहाई मैं आगे पहा लवाई दहाय हतलिस पहा हेट हतलिस पहा हेट पहा लवाई हतलिस पहा हेट पहा लवाई तो हतलिस पहा हेट मेरे को कुछ वैरद दख के लाती न बस तारे ने मेरे ने पनास पाहा बेम हो रहा है आपले इस पाहा पाना हा पनास पाहा मेरे ने हैट है और ना हो मेरे को मैं आप तुने बेदे ना मैं आप तुने बेदे ना मेरे को मेरे ने ने पाहाई मैं आप यूसे पाहाई मैं भी दिए थे विश्व विश्व पहा विश्वहारी विश्व पहा ती है विश्व पहा तीस पहा विश्व पहा तीस पहा तो कुछ मित्र ने दहाई व देखा विश्वाई मित्र ने पहलवाई मैं आ दहाई आई मैं आए ने तो कुछ पहल प्रधान एक मिथन टेक लाखन मिथन टेको मिथन टेको मे आंधी कमले मुड़ सेव के गेम कमले मुड़ सेव के गणन मेटी के एक विस्साई हतली हाई पनाहाई हटपहाई हेत्व मुड़ सेव के गण हेत्व प्रतिशत විස්පාට සමාන වූ වැඩි 40ට අඩු විස්පාට සමාන වූ වැඩි 40ට අඩු ආන්නේ 40ෝ ඊට වැඩි 40ෝ ඊට වැඩි වුණාම 10යි
පහළවයි. එතන මෙතන එනවා 25. 40ට වැඩි. එතකොට එන්නේ 10යි 15යි 25යි. ප්‍රතිශත කරන්න අපි 100ට 100ෙන් ගුණ කරනවා. වයස අවුරුදු 40 හෝ ඊට වැඩි සේවකයන් සංඛ්‍යාව මුළු සේවකයන් සංඛ්‍යාවේ ප්‍රතිශතයක් ලෙස. දැන් මුළු සේවකයන් සංඛ්‍යාව 80යි. 20යි 40යි 50යි 60යි 70යි 80යි. 40ට වැඩි සේවකයන් ගන්න. 40ට වැඩි සේවකයන් ගන්න කියන්නේ 25යි. අද මේක සරල කරනවා. මේක අපි සරල කරොත් 20 සේවා. 20 සේවා 4යි 20 සේවා 5යි. නේ එතකොට මෙතන එනවා පස්වර 25යි 2යි පස්වර 10යි 12යි 125 බෙදීම 4. එතකොට මෙතන 125 4ෙන් බෙදුවාම 4 වරක් 3 12යි ඉතුරු නෑ 5යි 4 වරක් 1 4යි ඉතුරු 1යි 10යි 4 වරක් 2 8යි ඉතුරු 2යි 20යි 5යි. එතකොට එන්නේ මෙතන 30 संपूर्ण कर जाल रेखे संपूर्ण करना चुना है मतलब लखन पहाना मेदन टेका विशिपाह उत्तरे मेदन देखा ඊට පස්සේ අපි කියනවා ජාල රේඛේ මත සංඛ්‍යාත බහුවංශය අඳින්න. ජාල රේඛේ මත සංඛ්‍යාත බහුවංශය අඳින්න. අවසානයේ ජාල රේඛේ මත සංඛ්‍යාත බහුවංශය අඳිනකොට මේ විදියට එන්නේ ජාල රේඛේ මත සංඛ්‍යාත බහුවංශය අඳින්නලු. එතකොට මෙතන හරි මැදින් පටන් ගන්නවා මෙතන තේනවා ඊට පස්සේ මෙහෙම වන්නෝ මෙන්න මෙතන පිටු වැරද්දක් වෙලා තියෙනවා මේක හදා ගන්න 45 50 මෙතන 55 60 ඊට පස්සේ මෙතන 65 65 60යි 65යි මැදට තමයි එන්නේ මේකට පුතා ලකුණු තුනක් එනවා ලකුණු තුනේ ඉන්නේ මෙන්න මේ අන්ත ලක්ෂය හරියට ලකුණු කරනවට මෙතන මේ අන්ත ලක්ෂයට ලකුණු මෙතන එක එක හම්බ වෙනවා ඊට පස්සේ ජාල රේඛය මේ ඉතුරු ලක්ෂ ලකුණු කරනවට එකයි ඒ අනුව මෙයාට ලකුණු තුනක් එනවා ඒ අනුව තමයි ලකුණු 10 මෙතන හැදෙන්නේ ලකුණු 10 හැදෙන්නේ එහෙමයි रुपया සමාගම කොටසකට කියන ලබන වාර්ෂික ලාභාංශය කීයද කියලා අහන්න. එතන සමාගම කොටසකට කියන වාර්ෂික ලාභාංශය සොයන්න අපි කරන්න ඕනේ මෙයාට මේ 6000ක් ලාභාංශ ආදායම ලැබුණේ කොච්චර කොටස් ප්‍රමාණයක් සඳහාද කොටස් 400ක් සඳහා.
එක කොටසකට කොච්චරද කොටසකට ලැබෙන වාර්ෂික ලාභාංශය. එතන මේක අපි සරල කරාම උදාහරණ වෙන මෙතන 100 බෙදුවාම 4යි මෙතන 100 බෙදුවාම 60යි. එතන අපි 64 න් බෙදෙනවා. එතන 4 වරක් 1 4යි ඉතුරු 2යි 20ට 4 ඒවා 5යි. ඒ කියන්නේ මෙතන උත්තරේ ඉන්නේ රුපියල් 15යි. සාමාන්‍ය මේකට ලකුණු දෙකක් එනවා. අද 400 න් බෙදනවට 1යි 15ට 1යි ලකුණු 2යි. අමල්ට එම සමාගමේ කොටස් සඳහා රුපියල් 78000ක ලාභාංශ ආදායමක් ලැබුණේ නම් එම සමාගමේ කොටස් මිලදී ගැනීමට ඔහු ආයෝජනය කළ මුදල සොයා. අමල්ට එම සමාගමේ කොටස් සඳහා රුපියල් 1800ක ලාභාංශ ආදායමක් ලැබුණේ නම් අන්න අපි එතකොට කරන්නේ එයා මිලදී ගත කොටස් ගන්න බලන්න අපි 7800 බෙදනවා මේ 15 එක කොටසක ලාභාංශ ආදායම. ඒක අපි ගුණ කරනවා කොටස් ගන්න බලන්න මේ ආයෝජනයේ මුදල බලන 100. එතකොට දරුවනේ ඔයගලන්ට පැහැදිලිව පේනවා මෙතන පහින් බෙදුවොත් 5 වරක් 3යි මෙතන 20යි. ඉත 3න් බෙදුවොත් 3 වරක් 1යි 4 3 ව 2යි 6යි 2600යි. එතකොට ඉන්නේ 2600 ඒවා 20ක්. 2600 ව 20ක්. එතකොට මෙතන එනවා දෙවරක් අය 12යි දෙවරක් දෙක 4 එකයි 5යි. අගට බින්දු 3යි. රුපියල්. ඔන්න ඔන්න. එතකොට 15ෙන් බෙදලා 100ෙන් ගුණ කරනකොට 1යි. ඊට පස්සේ 52000ට 1යි. 15ෙන් බෙදලා 100ෙන් ගුණ කරනවා තව එකක් දාමු මෙතන ලකුණු 3ක් එනවා. 52000යි උත්තරේ. 26000යි දෙක. අමල් සමාගමේ ආයෝජනය කළ මුදලට සමාන මුදලක් ආදායම් බදු ලෙස ගොනු ලබයි. ඔහුගේ වාර්ෂික ආදායම් බද්ද සොයන්න. බදු ආය කරන්නේ මේ විදිහට. අමල් ආයෝජනය කළ මුදලට සමාන මුදලක් ආදායම් බදු ලෙස ගෙවන්න. ඔහුගේ වාර්ෂික ආදායම් සොයන්න. අනිත් පැත්තට තියෙන එතකොට දරුවනි වාර්ෂික ආදායම කියන්නේ මෙයා දැන් 52000ක් තමයි ආදායම් බදු ලෙස ගෙවන්නේ. ආදායම් බදු ලෙස ගෙවන්නේ. අපිට මෙතන පේනවා 250000 අපි 10%ෙන් ගුණ කරොත් එතන එනවා 100/1යි 100/2 එතකොට 2500යි. ඒ කියන්නේ රුපියල් 25000යි. එතන ආදායම් බද්දෙන්නේ 25000. එතන මේක 25000ට යටත් වෙනවානේ. මේක 25000ට යටත් වෙනවා. මුළුමින්ම 510 ආදායම් බද්දෙද්දී 250000 110000. එතන 2500 10. මෙතන අපි එතකොට බලන්න ඕන ඉතිරි වෙන්නේ කොච්චරද කියලා. ඉතිරි වෙන ගාන බලන්න අපි කරන්නේ 52000න් අපි අඩු කරනවා 25000. එතකොට දරුවනේ ඔබට පේනවා මෙතන 7යි 4ෙන් දැන් 27000යි. දැන් ආදායම් බද්දලිස 27000ක් ගෙවන්නේ කොච්චරකටද කියලා බලන්න ඕන. ඒක අපිට මෙහෙම ගන්න පුළුවන්. 100කට 15යි. 100කට 15යි. දැන් 100කට ආදායම් බද්ද 15යි. 27000ක් ගෙවන්නේ කොච්චරකටද? එහෙමනම් අපිට ගන්න පුළුවන් 27000 ගුණ කිරීම 100 බෙදීම 15. ඔන්න. එතකොට අපි මේක සරල කරොත් 5ව 3යි 5ව 20යි 3ව 1යි 3ව 9000යි. එතන එනවා ආදායම 9 වරක් 2 18යි 180000යි.
රුපියල් 180,000කට තමයි එයා ආදායම් බදු ලෙස රුපියල් 27,000ක් ගෙවන්නේ. ඊට අමතරව මෙතන තව 500,000ක් ආදායම් බද්දෙන් නිදහස් වෙනවා. නේ? අන්න එතකොට අපිට ගන්න පුළුවන් මුළු ආදායම. මුළු ආදායම වෙන්නේ දරුවනි මේ 500,000ට එකතු වෙනවා. මේ 500,000යි මෙතන 250,000යි ඊට පස්සේ මෙතන 180,000 මේ ඔක්කොම එකතු වෙනවා එතන මෙතන ඉන්නේ බිඳුවයි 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 මෙතන බිඳුවයි 8යි 5යි 13න් එකක් ඉතුරුයි 5යි 7යි 8යි 8යි 1යි 9යි 8යි 5යි 13යි 5යි 7යි 8යි 1යි 9යි එතකොට මෙයාගේ මුළු ආදායම වෙන්නේ දරුවනේ රුපියල් 930,000යි 930,000යි මේකට සාමාන්‍ය ලකුණු වෙන් කරොත් 180,000 හොයනවට 1යි ඊළඟට 930,000ට 1යි වර්ෂාවසානයේදී කුමුදු ඔහු සතු කොටස් 400 විකුණලාදී කොටස් වලින් ඔහු ලැබූ ලාභාංශ ප්‍රාග්ධන ලාභයේ එකතුව ආයෝජනය කළ මුදලෙන් 125ක් විය. ඔහු කොටස් විකුණු මිල කීයද කියලා අහනවා. කුමුදු කොටස් දෙක විකුණනවා. ලාභාංශ සහ ප්‍රාග්ධන ලාභයේ එකතුව ආයෝජනය කළ මුදලින් 125 ඔව් කොටස් විකුණු මුදල කොටස් විකුණු මිල එතන අපිට පේනවා මෙතන කුමුදු කුමුදු මෙතන ලාභාංශ ආදායම මේ කොටස් 400න් ඉගන්නේ ලාභාංශ ආදායම 6000යිනේ ලාභාංශ ආදායම 6000යි එතකොට අපි හිතමු එයා කොටසක් එයාගේ අපි හිතමු මේ ප්‍රාග්ධන ලාභයේ x කියලා x එකතු කිරීම අර කියන ලාභාංශ ආදායම 6000 ආයෝජනේ වෙන්නේ 400 40,000 බෙදුවලා 100ට 100ෙන් ගුණ කරාම ඒක සමානයි 25. නේ? තමයි ප්‍රශ්නේ. ඒක 100ට 25ට සමානයි. එතකොට අපිට ගන්න පුළුවන් x ධන 6000 සමානයි 25 ගුණ කිරීම 40,000 බෙදීම 100. මේක අපි සරල කරමු. 100 ව 1යි.
अगट बिंदु देखा दस दाहे दस दाहे हय दाह एक हार दाह एक प्राग्धन लाभे हार दाह एक कोट से लबेन मुड़ प्राग्धन लाभे हार दाह प्राग्धन लाभे एक्स के लगता लाभान साधन हय दाह हय दाह एक्स एक कर ला आद एक कोट हार सी ए वा सी आई लाभांशादायन लाभे हरदा එතකොට එක කොටස අපි අහත 400න් බෙදුවම එක කොටසක පාක්දන ලාභය අපිට එනවා රුපියල් 10යි කොටසක් විකුණු මිද වෙන්නේ රුපියල් 100 එකතු කිරීම 10 රුපියල් 110 රුපියල් 110 තමයි කොටසක් විකුණලා තියෙන්නේ කොටසක් විකුණලා තියෙන්නේ රුපියල් 110 එතකොට මේකට ලකුණු වෙන් කරොත් ලකුණු තුනක් එනවා මේ සම්බන්ධයට එකක් එනවා පෙට්ටි දෙකක් අතරින් පළමු පෙට්ටිය තුල 1 2 3 4 5 ලෙස අංක ගන්න ලද ප්‍රමාණයෙන් සමාන කාටපත් අංග දෙවෙනි පෙට්ටිය තුල 5 6 7 8 ලෙස අංක ගන්න ලද ප්‍රමාණයෙන් සමාන කාටපත් හතරක් තිබේ. සිස්වේ පළමු පෙට්ටියෙන් කාටපතක්ගෙන ඒ එක ස්ථානයේ ලෙසත් දෙවන පෙට්ටියෙන් කාටපතක්ගෙන ඒ දස ස්ථානයේ ලෙසත් සංඛ්‍යාවක් සකස් කරයි. සිසුවාට ලැබිය හැකි ප්‍රතිඵල ඇතුළත් නියදී එක අවශ්‍ය खातिर लखनी कुटदले दापन में कस्ताने में दशस्तान पेटी देगा कदरिंग पालन पेटी तू लेके देखे तूने हाथर पाले सांकलन लग प्रमाणे समान कार पद पाहाय देवने पेटी वहाँ हाय हाथरे सांकलन लग प्रमाणे समान कार का पत्रात्ति दे शिशुए पालन पेटी कार पता के ने कस्ताने जैसा देवने पेटी कार पता के से दशस्ताने जैसा तबा संख्यावा सकस कराए සිස්වාට ලැබෙන හැකි ප්‍රතිඵල ඇතුළත් නේදී අවකාශයේ x හතරෙන් දැනෙනවා. ඔව්. එතකොට අපිට මේ ප්‍රතිඵල ටික ලකුණු කරන්න පුළුවන්. සෑදෙන සංඛ්‍යාව ඉරට්ටේ සංඛ්‍යාව පිමේ සිද්ධියේ කුටුදලේ වටකොට ඒ දේශ දක්වා සම්භාවිතාව විශ්වය. දැන් මෙතන ඉන්නේ එක ස්ථානයේනේ. එතකොට යා ඉරට්ටේ සංඛ්‍යාවක් වෙන්න නම් 1 2 4 වෙන්න ඕන අනිවාර්යයි. දෙක හතර වෙන්න ඕන. ඒ දේශ නම් කරන්න. එතකොට සම්භාවිතාවේ වෙන්නේ 20න් 1 2 3 4 5 6 7 8 20න් 8යි. මෙයාම අපි සරල කරොත්4 ඒවා 2යි 4 ඒවා 5යි. ඒ කියන්නේ 5න් 2යි. මේක ලකුණු කරනවට දැන් පළවෙනි එකේ මේක ලකුණු කරනවට ලකුණු දෙකක් එනවා. ඊට පස්සේ මේක ලකුණු කරන මේ
ප්‍රතිඵල ටික ලකුණු කරනවට උත්තරෙට ඒකට ලකුණු දෙකක් වෙනවා ඔන්න ඔය සෑදෙන සංඛ්‍යාව පූර්ණ වර්ග සංඛ්‍යාවක් වීම සෑදෙන සංඛ්‍යාව පූර්ණ වර්ග සංඛ්‍යාවක් පූර්ණ වර්ගය ඒ කියන්නේ 1 9 1 4 9 10 ඒ වගේ 25 36 ඒ වගේ නමුත් මෙතන එන්නේ 51 61 71 81 52 62 72 82 53 63 73 83 54 64 අන්න එනවා අපිට එතකොට 64 84 55 75 75 80 64 74 84 55 65 75 මෙයා විතරයි පූර්ණ සංඛ්‍යාවක් මේ සම්භාවිතාවේ ඉන්නේ පුතා 20න් 1යි 20න් 1යි ඒකටත් අපිට ලකුණු දෙන්න පුළුවන් 2ක් නේ 2යි 2යි 4යි 6යි අපි තව ඉස්සරහට ගියොත් එතකොට මෙතන 2යි 2යි 4යි 2යි ලකුණු 6ක් ඇවිල්ලා තියෙනවා. ඊට පරීක්ෂණයේදී එක් එක් පෙට්ටියෙන් ලැබෙන කාත්පතේ අංකය ඔත්තේ අංකයක් ඉරට්ටේ අංකයක් වීම අනුව මෙම රුක් සටහන ඇඳ තිබේ. ඊට පරීක්ෂණයේ එක් එක් පෙට්ටියෙන් ලැබෙන කාත්පතේ සඳහන් අංකය ඔත්තේ අංකයක් ඉරට්ටේ අංකයක් වීම රුක් සටහන ඇඳ තිබේ. පළමු කාත්පත දෙවන කාත්පත. එතකොට අපිට එනවා මෙහෙම. එතකොට මෙතන 5න් 3යි. නේ? ඊයේ පරීක්ෂණයෙන් එක් එක් පෙට්ටියෙන් ලැබෙන කාත්පතේ සඳහන් අංකය ඔත්තේ අංකයක් හෝ ඉරට්ටේ අංකයක් වීම අනුව රුක් සටහන සම්පූර්ණ කරනවා 51 ඊට පරීක්ෂණයේදී එක් එක් පෙට්ටියෙන් ලැබෙන කාත්පතේ සඳහන් අංකය ඔව් එතකොට මෙතන පළවෙනි කාඩ්පතේ එන්නේ එහෙම දෙවෙනි කාඩ්පත ගත්තොත් එහෙම දෙවෙනි කාඩ්පතේ එන්නේ 1 2 3 4 ඒකේ ඉරට්ටේව තියෙන්නේ 2යි එතන මෙතන එනවා 3 එකක් ලැබීම 4න් 2යි ඔත් එකක් ලැබීම 4න් 2යි अंकवल संभावित अंकवल
ඔත්තේවීමේ සම්භාවිත එකතුව ඔත්තේ ලැබෙන්න නම් ඔත්තේ ඔත්තේ ලැබෙන්න ඕන ඔත්තේ ඉරත්තේ මේ අවස්ථාවේ ඉරත්තේ ඔත්තේ ඔත්තේ ඉරත්තේ එතකොට තමයි අංකවල එකතුව ඔත්තේ වෙන්නේ එතන මෙතන එනවා පහෙන් දෙක ගුණ කිරීම හතරෙන් දෙක ඒ කියන්නේ මෙයා එනවා 20න් හතරයි මෙතන එනවා පහෙන් තුන ගුණ කිරීම හතරෙන් දෙක මෙයා එනවා 20න් හය එතකොට 20න් හතරයි විසෙන් හයයි එකතු කරාම උත්තර එනවා විසෙන් දහයයි ඒ කියන්නේ පුතා දහයේ එකයි දහයේ දෙකයි උත්තර එනවා දෙකෙන් එකයි ඒ ඇසුරින් කාඩ්පත් දෙකේ මංකොල එකතු ඔත්තේ වීමේ සම්භාවිතාවය දෙකෙන් එකයි නේ දෙකෙන් එකයි මෙතන පහෙන් තුන දානවට එකයි මෙතන උත්තරේට එකයි මෙතනට එකයි එතන ලකුණු තුනයි මෙතනට ලකුණු එකයි. ඒ අනුව තමයි ලකුණු හතර හැදෙන්නේ. උඩ එකේ 6යි මෙතන 4යි ලකුණු 10යි. ඔන්නෝමයි පුතේ මේ ප්‍රශ්න පත්‍රයේ D කොටසේ ලකුණු හැදෙන්නේ ප්‍රතිපල. එතකොට ඔබට මේකේ A කොටස මම ऑनलाइन टेस्ट का किधर टेका साक्ष कर ले वरना मैं किस देवनी कोटा से अभी मैं विधियों टेम साक्षात्कार करूं एका तोगलो हादला सूर्दा नाम करके न किया गया हाँ एवं ना मैं के हम नुतेरु मितना कपहे दिखता न तिबुनो ओगलंट बुलवा एक बाव धन्यवाद करेंगे मंगल से एक नव तो बत्ती के साथ अच्छा करेंगे।